හැලෝ ගයිස්, ඉතින් සාදරයෙන් පිළිගන්නවා මල්ලියා බ්‍රෝ YouTube channel එකට. හරි, ඉතින් ගැම්මක් තමා. අපි මේ චැලෙන්ජ් එක බාරගමු. හරි, ඉතින් තඩියෝ මරන්න තමයි තියෙන්නේ. තඩියෝ මරන්න. හරි, එහෙනම් සට්පට ගාලා යන්. හරි හරි. මං මේ ඩ්‍රෝන්ස් තුනක් මෙව්ව අරගෙන ඉන්නේ. හරි, ඉතින් අපේ පළවෙනි, ඒ කියන්නේ එක ඩ්‍රෝන් එකක් වෙනවා. දැන් මං මේ ඩ්‍රෝන් එක ගත්තේ 100 මේ ඔය කොළ පාට කෑලි 100 ගානකට. දැන් ගන්න තියෙන එක 390යි. ඔන්න ඕකයි ප්‍රශ්නේ. හරි, ඉක්මනට යන්. හරි හරි. ආහා. මට ඉතින් මේකේ ඔක්කොම අල්ලගන්න පුළුවන් වෙයිද දන්නේ නෑ. ආ විදපන් ඒ පොඩි එකා හිටපන්. ඒ පකයා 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 අයියෝ. පොඩි පකයාට විදගත්තා. ඒ පොඩි එකා මරා ගන්න තිබ්බ නෑ ඉතින්. ආ ලොකු උන්ත් ඉන්නවනේ මරන්න. අපි චැලෙන්ජ් එක. අප්පෝ. ඔන්න ඔය මොකාද? ඔය මිටි බොසා තමයි එපා වෙන්නේ ඈ. ඔය පකයා. ඔව් ඒ පහයි දෙන්නේ. සුළුයිනේ බා. හරි, ඉතින් මං මේක එහෙන බාධක මැද්දේ ගහන්න ඉතින් ඒකේ මට ඔක්කොම ගහගන්න බැරි වෙයි. ඒ කියන්නේ පහක් ඉන්නවා නම් හතරක් විතර ගහගන්න පුළුවන් වෙන්නේ මට. මේ හරි හරි හරි. මුන් ටිකව දාගමු ඉස්සරවම මේ රෝස් වෙන්න නෙවෙයි තලා ගන්න. හරි, දාගත්තා. හරි, දැන් යන් ආයෙත්. හරි, මං හිතනවා මේකේ ලොකු සොම්බි කෙනෙක් ඉඳී කියලා. හරි, යන් යන් සට පට සට පට. ආ හරි හරි. යෝ යෝ. චොකස් දැම්මා. දාගත්තා. හරි. තියපන් මචං. යේ ට්‍රිපල් කිල්, ට්‍රිපල් කිල් නේ, ට්‍රිපල් කැච්. මේකේ මරන්නේ නෑ නේ. ඒ කියන්නේ මේකේ මරන්නේ නෑ, කැච් කරන්නේ. අර අර මේක ලැග් වෙනවා, ගණන් ගන්න එපා. අයියෝ අයියෝ අල්ලගන්න බැරි වුණා. අයියෝ අපකේ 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 අපකේ. ඒ අඩෝ මං හිතුවා මං කිව්වේ ගායිස් ඔයාලට ඉතින් හයක් හිටියොත් පහක් විතර අල්ලන්න පුළුවන් වෙයි. හරි ඉතින් ගැම්මක් ගැම්මක්. අවුලක් නෑ අවුලක් නෑ අවුලක් නෑ. හරි. චු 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 චු. හරි. අයියෝ මෙල්බට්ලාද? මෙල්බට්ලා නම් විශ්වාස කරන්න එපා ගායිස්. මෙල්බට්ලා මහා දන්නවා, ඔයාලා දන්නේ නෑ. ඔව් කට්ටිය දන්නා. මෙල්බට්ලා නම් හරි හරි. අපි යන්කෝ. මේ මොනවද? ඉන්ටර්නෙට් ඕපන් වෙන්නේ. පල පල. හරි හරි. ඔව් ෂිට් ඔව් ෂිට් ඔව් ෂිට්. හරි හරි හරි. මේ සෙට් එකත් අපි දාගමු. ඩේටා අයියෝ ඩේටා ඔන් කරලානේ ගයිස්. ඒකනේ මේ මගුල් වැඩ වෙන්නේ. හරි ඩේටා ඔෆ් කරා. ඊ බලන්නකෝ මුන්ගේ කාර් වල හැටි. ඒ කාර් වල ලස්සනයි ඈ. මේ ටික දාගමු සටපට ගාලා. අහා අහා. මං ඉන්නේ ලෙවල් 29 29ට අන්ලොක් වෙන්නේ ඕක තමා. ඔය මෙන්න මේ ඔය කක්කුට්ටයි මේ කෙසෙල් ගෑණි. හරි ඉක්මනට යන් එහෙනම් සටපට සටපට ගාලා. හරි එහෙනම් යන්. අපි මේක ගහමු. හරි. කෙසෙල් ගෑණි මං එනවා ඔයාව හොයාගෙන. ඒ හිටපන් ඒ ඒ ඒ ඒ ඒ දන්නානේ ඉතින්. ඒ shit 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 oh oh shit shit shit. ඒ අල්ලගනි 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 යේ යෝ යෝ. ගැම්මක් ගැම්මක්. හරි හරි. ඔව් හතර දෙනෙක් ඉන්නවද? සිරාවටම හතර දෙනෙක්. ඒ හතර දෙනා අල්ලගන්න පුළුවන් වේද? කොහොමත් ඉතින් අර අරූ නම් බෑ කොහොමත්. හරි ඉතින් ගයිස් මේ වෙලාවේදී මේ බෝම්බ වැටෙනවා මගේ ඇඟට. උන් දෙන්න දුවලා යද්දි මට මේකේ අල්ලගන්න පුළුවන් වෙනවා. හැබැයි අරූ අල්ලගන්න බැරි වෙනවා. ආහා හරි හරි. හරි අවුලක් නෑ. ෂේප් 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 හරි යන් ඉක්මනට. අර ඉක්මනට මේ සෙට් එක දාගන්න වෙයි. හරි දාගමු යන් යන් යන්. කෙසෙල් ගෑණියෝ ඕනේ නෑ. කෙසෙල් ගෑණියෝ තුන්දෙනෙක් ඉන්න. ඉස් මූණ දාගෙන හරි කෙසෙල් ගෙඩියක් දාගත්තා. අර ඕම ඉන්න. හරි ගයිස්, ඉතින් මං අදට නවත්තන්න යන්නේ. ඉතින් අපි පස්සේ කතා කරමු අපිට කරන්න තියෙන දේවල් ගැන. එහෙනම් ඉතින් හැමෝටම good bye. ආයෙ මොනවද කියන්න තියෙන්නේ? හරි. හැමෝටම good bye. එහෙනම් කොල්ලෝ අපි ගියා..